ආයුබෝවන් ගැමි රස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ කොහොමද මන්්‍යොක්ක ගමේ විදියට හරියටම කිරට උයාගන්න කියලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. මුලින්ම අපි මන්්‍යොක්ක එක තම්බ ගන්න ඕන. ඒකට අපි ලුණු හැන්දක් විතර දාලා අවශ්‍ය පමණට වතුර ටිකක් දාගන්න. මන්්‍යොක්ක වලට වතුර තියෙනකොට වතුර පෙරා ගන්න පුළුවන් විදිහට වතුර තියාගන්න වැඩියෙන්. මොකද එතකොට මන්්‍යොක්ක වල විස තියෙන ගතිය ඊය පෙරලා දැම්මහම අයින් වෙනවා. Thank you.